සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම. ඔයා මේක තුල ඉන්නේ නිම්න YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් ඔයා thumbnail එකේ දැක්කා වගේම අද මේ වීඩියෝ වලට මම අරගෙන ඉන්නේ ඔයාගේ ෆෝන් එකේ හැංගවිලා තියෙන දෙයක් නිසා. ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක නැත්තම් ඉඩ ගොඩක් පිරෙනවා. හරි. මම ඉතින් වීඩියෝ එකට යන්න කලින් මේ වීඩියෝ ගැන පොඩ්ඩක් හඳුන්වලා ඉන්න. මේ හැඳින්වීමත් එක්කම ඕගොල්ලෝ අහගෙන ඉඳලා වීඩියෝ එක අන්තිම වෙනකන් නරඹන්න. අන්තිම වෙනකන් නරඹලෙවිලා ඕගොල්ලෝ මේ සෙටින්ග්ස් හදාගන්න. මොකද මේක එකක් හරි වැරදුනොත් එimhe ඔයාලට සමහරට වීඩියෝ එක බලන එකත් අපරාධයක් වෙන්න පුළුවන්. හරි. ඔයා දන්නේ නැති ස්ටෝරේජ් එක කියන එක අපිට එදිනදා ජීවිතේ ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඔයා දන්නේම නැති වුණාට ඔයා පාවිච්චි කරන WhatsApp එක, FB එක මේ හැම එකෙම චූටි. ඒ කියන්නේ ෆොටෝස් දැන් ඔයා දන්නේ WhatsApp එකේ ස්ටිකර්ස් එනවා. මෙන්න මේ වගේ ඒවල චූටි කොපි එකක් අපේ ෆෝන් එකේ රැඳෙනවා. මෙන්න මේක නිසා ගොඩක් ස්ටෝරේජ් පින්නවා. දන්නේ දැන් කිලෝබයිට් ගානක ස්ටෝරේජ් එකක් පින්නොත් කිලෝබයිට් කිහිපයක් එකතු වෙලානේ මෙගාබයිට් එකක් හැදෙන්නේ. ඒ කියන්නේ MB. ඉතින් මේ වගේ MB එක ගානේ හරි 100ක් එකතු වුණොත් ඔයාලට තේරෙන්නේ නැද්ද? එතනම MB 100ක ස්ටෝරේජ් එකක් අපේ පිරීලා තියෙනවා. කොහොමද මේ හිඩන් ස්ටෝරේජ් එක හොයාගෙන ඉවිල්ලා මෙන්න මේ කියන්නේ පිළලා තියෙනක හොයාගෙන ඉවිල්ලා කොහොමද මේ ස්ටෝරේජ් එක ඩිලීට් කරලා දාන්නේ කියලා. ඒ කියන්නේ වැඩක් නැති දේවල් ටික ඩිලීට් කරලා දාන්න කියලා තමයි අද මේ වීඩියෝෙන් කතා කරන්න ලෑස්ති වෙන්නේ. මං කියවකොට පැහැදිලි ඇති කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යම් වීඩියෝ එකට. ඔයාලට සිම්පලි කරන්න දෙනවා ඔයාගේ ෆෝන් එක ෆයිල්ස් ඇප් එකට යන එක. ඉතින් මේ ෆයිල්ස් ඇප් එක නැති අයට මම වීඩියෝ එකක් කරා මේ ෆයිල්ස් ඇප් එක ගන්න ඉඩ කරලා තිබ්බා. ඒකෙන් ගිහිල්ලා ඒ ලින්ක් එක ක්ලික් කරලා කියලා ගන්න. ඉතින් ඒ වීඩියෝ එක තමයි WhatsApp එකේ ස්ටේටස් ගැලරි එකටම සේව් කරගන්න හැටි ඇප්ලිකේෂන් භාවිත නොකර. ඒකට ඉතින් සමහරගේ මේ ෆයිල්ස් ඇප් එක නේ මේ ෆයිල්ස් ඇප් එක නැත්තම් ඔයගොල්ලෝ කරන්න තියෙන ගන්න විදිය කිව්වා මං. ඉතින් මම මේකෙත් පොඩ්ඩක් කියන්න. ඔයාලට Play Store එකේ ගිහින් මේ ෆයිල්ස් කියලා සර්ච් කරලා වගේ ෆෝන් එකේ ෆයිල්ස් ඇප් එකක් නැත්තම් ගන්න පුළුවන්. හරි. එහෙනම් මම ෆයිල්ස් ඇප් එකට යනවා. මේ විදිහට ඔයගොල්ලොත් ඔයගොල්ලෝ ෆයිල්ස් ඇප් එකට යන්න ඕනේ. හරි තුවාට පේන්නේ ෆයිල්ස් ඇප් එක මේ වගේ ඕපන් වුණා. එතකොට පේනද මෙන්න මේක ගොඩක් දේවල් වැටෙනවා. මම මේ කැටගරිස් වලට ඩවුන්ලෝඩ් ඉමේජස් වීඩියෝස් ඔඩියෝ ડોකියුමන්ට් ඇන්ඩ් අදර්ස් ඇප්ස් කියලා. හරි. ඉතින් තුවාට පේනද මේකේ තියෙන ඉරි කැලේ තුන මේ ක්ලික් කරාම ඔයාලට පේනද මගේ ස්පේස් සේව්ඩ් වෙලා තියෙනවා 2.5 GB. හරි තුවාට පේනද දැන් මෙතන යට තියෙන ඉන්ටර්නල් ස්ටෝරේජ් කියන එකේ 1 GB ෆ්‍රී තියෙනවා. හරි. ඊට වාගෙත් ගොඩක් ස්ටෝරේජ් පිරුණාම වලට දැකලාදී මැසේජ් එකක් එනවා මෙන්න මෙතනින් ස්ටෝරේජ් ෆුල් කිව්ද මගේ නැහැ. මොකද මගේ ස්ටෝරේජ් තියෙන නිසා අපි බලමු කොහොමද මේ ස්ටෝරේජ් පිරලා තියෙන එක නවත්ත ගන්න. ඒ කියන්නේ මේ හැංගවිලා තියෙන වැඩක් නැති දේවල් ටික ඩිලීට් කරන්න කියලා ඔයාලට වෙන්නේ මේ ෆයිල්ස් අපි ඉතින් සර්ච් කරන බාරය. මෙන්න මේ සර්ච් කරන බාරය ක්ලික් කරන්න මේ විදිහට. හරි මම මේ සර්ච් කරන බාරය ක්ලික් කරා. ඊට පස්සේ ඔයාලට පේන්නේ මෙන්න මේ වගේ මම මෙතන සර්ච් කරලා තියෙන නිසා මම මේ සර්ච් කරන තැන ඔයාලට පේන්නේ මෙන්න මේක ගොඩක් වැටෙනවා. මෙන්න මෙතන වල කරන්න තියෙන්නේ මෙන්න මේ WhatsApp කියන එකෙන් දැන් මම මෙතන සර්ච් කරනවා මුලින් WhatsApp කියලා. හරිද? ඔයත් මුලින්ම වාගේ ගිය ගමන් WhatsApp කියන එක සර්ච් කරනවා. මම හිතන විදිහට මේ වීඩියෝ එක බලන ගොඩක් අය WhatsApp කියන ඇප් එක පාවිච්චි කරනවා. ඒතර මේ WhatsApp එකට එන ස්ටිකර්ස් මේ හැමදේම පොඩි කොපි එකක් මේ සර්ච් කරලා අපිට හොයාගන්න පුළුවන්. ඊට පස්සේ කොපි එක ඩිලීට් කරලා දාන්න පුළුවන්. දැන් මම WhatsApp කියලා සර්ච් කරද්දි මෙන්න මේකේ රිලේටඩ් මෙන්න මේ ගොඩක් එනවා. දැන් මම මෙතන WhatsApp කියන එකට යනවා. හරි. ඊට වෙන්නේ WhatsApp කියන එක ලෝඩ් වුණාම මට පේන්නේ මේ ගොඩක් මේ හැංගිලා තියෙන වොයිස් මැසේජ් මෙන්න මේ ගොඩක් ඔයාලට පේනේද මෙන්න මේව නිසා මේ පෙබරවාරි වල පව ආපුවා තියෙනවා. මෙන්න මේ ටික ඩිලීට් කරනම මට හොඳ ස්ටෝරේජ් එකක් ගන්න පුළුවන්. ඉතින් මම දැන් කියලා දෙනවා මේ ටික ඩිලීට් කරන්න හැටි. හරි. ඉතින් ඒ වගේ තව දෙයක් කියලා දෙනවා. දැන් මෙතන ටික ඔයාලට තේරුම් නැත්නම් කලබල වෙන්න එපා. මම තව ක්‍රම ටිකක් කියලා දෙනවා. ඒක නිසා බලන්න මේක. ඔයා මේක මේ විදිහට එකක් ක්ලික් කරගෙන ඉන්න. ක්ලික් කරගෙන ටික් එකක් කරනවාට පේනවනේ දැන් මේ එකකට. ඊට පස්සේ පේනවා මෙන්න මේක ඩොට් තුනක් තියෙනවා. මේ ඩොට් තුන ක්ලික් කරන්න. මේ ඩොට් තුන ක්ලික් කරාන් පස්සේ ඔයාලට පේනවා මේ මෙතන තියෙන සිලෙක්ට් ඕල් කියලා. මෙන්න මේ සිලෙක්ට් ඕල් කියන එක දෙන්න. මම සිලෙක්ට් ඕල් දෙන්නම් මේ විදිහට. හරි සිලෙක්ට් ඕල් දුන්නාම ඔයාලට පේනවා 100ක් සිලෙක්ට් වුණා. මතක තියාගන්න මෙතන ඩිලීට් වෙන්නේ 100 වුණාට ඔයා ගොඩක් දේවල් ඇති. ඔයා මේක එකපාර 100 ඩිලීට් කරලා ඉවිල්ලා ආයි බලන්න නැති ඉන්නවා මම ආයි කියලා දෙන්නම් ඔයාලට. දැන් ඔයා මේ 100ක් සිලෙක්ට් කරලා ඔයාලට වෙන ආයි ඩොට් තුන. ආයි ඩොට් තුන වලilla මෙතන මේ ඩිලීට් කියන එක තියෙන්නේ. මේ ඩිලීට් කියන එක දීලා මේ නිල් පාට ඩිලීට් කියලා බටන් එක තියෙන්නේ. මෙන්න මේ ක්ලික් කරපු ගාම ඩිලීට් වෙන ඉතින් මම ඒක කැන්සල් කරනවා. මොකද වීඩියෝ එක ටිකක් වෙලා යන නිසා ඩිලීට් වෙන්නේ මේවා. හරි. ඉතින් දැන් මේ WhatsApp කියන එකෙන් මම අයින් වෙලා ඉල මම ඔයාලට තව කමාන්ඩ් එකක් පෙන්නනවා. මේක ගැව්වෙන් පස්සේ ඔයාගේ ෆෝන් එකේ තවත් ඒ කියන්නේ හයිඩ් වෙලා තියෙන දේවල් ටිකක් එනවා. ඒකට මම WhatsApp ස්ටේටස් බලන්න. ඉතින් මේ WhatsApp ස්ටේටස් බලන පොඩි කොපි එකක් සේව් වෙනවා මෙතන. ඔයා මේ ඩොට් ගහන්න මුලින්ම මේ සර්ච් කරන තැන ඩොට් ගහලිලව ගන්න ස්ටේටස් කියලා ඉවිල්ලා මම මේ ස්ටේටස් කියලා ගහනවා. ඊට පස්සේ මෙන්න මෙතන මේ වගේ ටිකක් එනවා. දැන් මම මෙතන ගහන මෙන්න මෙතන තියෙන මේ ස්ටේටස් ඩවුන්ලෝඩ් WhatsApp කියන එකට යනවා. ඊට පස්සේ එතන ෆයිල් එකක් නැහැ මගේ මුකුත් මම ඩිලීට් කළ නිසා ඔයත් මේක අනිවාර්යයෙන් සර්ච් කරලා බලන්න. හරි.
ඉතින් මම මේ කිව්වගේ වාඩ පුළුවන් මේ හැමදේම සර්ච් කරලා බලන්න. ඉතින් නැත්නම් වාඩ මෙතන බලලා Facebook කියලා ගහලා මේ Facebook එකේ රැඳිලා තියෙන කොපි ටික බලන්න. ඉතින් වාඩ වෙන මගේ නෑ. වාඩ මේ වගේ සර්ච් කරලා බලන්න පුළුවන් මෙතන. හරි. ඊළඟට දැන් වාඩ පේන්නේ මේකේ තියෙනවා මේ මෙහෙම මම මෙහෙට කරද්දි මෙන්න පොඩි පොඩි කෑලි කෑලි වගේ. වාඩ පේන්නේ මෙතනද large files කියලා. ඔයා මේ large files කියන එකට යන්න. මේකට ගිහලා බලන්න එතන files තියෙනවද කියලා. එහෙනම් තියෙනවනම් මේ වැඩක් නැති large file කියනව delete කරන්න. මෙතනක් තියෙන අනිවාර්යයෙන්ම copies තමයි. ඔන්න ඔය ටික තමයි අද මේ වීඩියෝ මට කතා කරන්නේ. මං හිතනවා වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. කොහොමද සර්ච් කළා මේ ස්ටිකර්ස් මෙන්න මේ වගේ දේවල් ඔයාගෙන් පිළලා තියෙන ස්ටෝරේජ් එක ඩිලීට් කරන්නේ. ඩිලීට් කළා වගේ ස්ටෝරේජ් එක ගොඩක් වැඩි කරගන්න කොහොමද කියලා. හරි. ඉතින් වීඩියෝ එක තේරුණා නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න, like කරලා, comment කරලා, share කරන්න. බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. එන ඔයගලමට සුබ දවසක්.